ආයුබෝවන් කියලා පිළිගන්න හැමදෙනාම. ඉතින් විකුණන්න ගෙන ආපු තවත් ත්‍රී වීල් එක ඉස්සර තමයි ගෙනාවේ. ඉතින් මේක නම් ඇවිල්ලා ෆස්ට් ඕනර් ත්‍රී වීල් එකක්. ඒ කියන්නේ පළවෙනි අයිතිකරු යටතේ තියෙන ත්‍රී වීල් එකක්. ඉතින් අයිතිකරු නම් අපිට කිව්වේ මේ නෝට මේ ත්‍රී වීල් එක 50,000කට වඩා දුවලා තියෙනවා කියලා තමයි කිව්වේ. ඉතින් මේකේ මිල නම් අපිට කිව්වේ 8,45,000ක් කියලා තමයි කිව්වේ. ඉතින් ඒ වගේම මේ ත්‍රී වීල් එකට ලක්ෂ 6ක් වගේ වෙනකන් ලීසියෙන් පහසුකම් ගන්න හැකියාව තියෙනවා කියලා අපිට අයිතිකරු සඳහන් කරා. ඉතින් මේ ත්‍රී වීල් එකේ තියෙන කඩවත. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරා මේ ත්‍රී වීල් එකේ ඔරිජිනල් තට්ටුව තියෙන්නේ, ඒ වගේම අලුතෙම පේන්ට් කරලා තියෙන්නේ, සබ් වූෆර් සෙට් එක තියෙනවා කියලා අපිට අයිතිකරු සඳහන් කරා. ඉතින් මේ ත්‍රී වීල් එකේ වැඩි විස්තර හොයන්න මිල ගැන සාකච්ඡා කරගන්න අවශ්‍ය නම් මං අයිතිකරුගේ හොට්ලයින් නම්බර් එක දාන්නම්. ඉතින් මේ නම්බරයට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. නම්බර් එක නම් 070 274 86 19 070 274 86 19. ඉතින් මේ නම්බරයට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම විකුණන්න තියෙන වාහන ඔයගොල්ලන් ඩ්‍රයිව් මෝටර්ස් YouTube channel එක හරහා නොමිලේ දැනුම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ වාහනේ ෆොටෝස් හරි වීඩියෝස් හරි තියෙනවා නම් අපේ WhatsApp අංකයට එවන්න. ඉතින් නම්බර් එක නම් 073 866 320. ඉතින් මීට අමතරව අපිට වාහනේ විස්තර අවශ්‍ය වෙනවා. වාහනේ මයිලේජ් එක, ලියාපදිංචි අවුරුද්ද, වාහනේ මිල, අයිතිකරුවන් ගණන කීයද සහ වාහනේ තිබෙන ප්‍රදේශය. ඉතින් මේ විස්තර ටික අපිට එවුවනම් ඔයගොල්ලන්ට නොමිලේ දැනුම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මතක ඇතුව රයි මෝටර්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට අපි ඉස්සරහට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් නැවත තවත් අලුත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.